බොලා මැරෙන්න. මං යෝජනා කරන්නේ මැරෙන්න කලින් පුළුවන් නම් වෛරය නවත්තලා මැරෙන්න. මැරෙන්න කලින් පුළුවන් නම් තරහව නවත්තලා මැරෙන්න. බුදුවරුනේ උගන්වන්නේ පින්නතුනේ අර භාසතිවා කරෝතිවා කියයි නම් හෝ කරයි නම්. එක්කෝ චක්කංව වහතෝ පදං නැත්තං ඡායාව අනපායිනී. හිත මනස මුල් වෙලා ප්‍රධාන වෙලා කරන කියන දේවල් වලට කවදා හරි අපි මේක අර කර්මය පුච්චන්න බෑ, ගෙවන්න මෙපැයි පින්නතුනේ. අපි කර්මය දායාද කරගෙන කර්මය පිළිසරණ කරගෙන ඉන්න මිනිස්සු. මේ ජීවිතේ බොහෝ දේවල් සංසාරේ සිද්ධ කරපු පව් පින් වලට අනුව හැඩ ගැහෙන උදවිය. මේවා දැන දැන මේවා බල බල අපි මොකද කරන්න ඕනේ? ඔය හොඳ චාන්ස් එකක් හම්බෙලා තියෙන පින්නතුනේ මේවා නැති කරලා මැරෙන්න. වෛරය නැති කරන්න පුළුවන් එකම ආත්මය මොකක්? මනුෂ්‍යාත්ම භාවය විතරයි. ඔක ඉතින් මේ ආත්මය නැති කරලා මැරෙන්න. තරහව නැති කරන්න පුළුවන් එකම ආත්මය මොකක්ද? මිනිසත් භවය විතරයි. ඔක නැති කරලා මැරෙන්න.